හලෝ හලෝ ළමයි, welcome back to my YouTube channel. ඔන්න ඉතින් මේ මගේ පළවෙනි ව්ලොග් එක. ඇත්තටම මම දන්නේ නැහැ ව්ලොග් කරන විදිහ. ඉතින් අද උදේම නැගිටලා මම මූණ එහෙම සෝදලා මගේ කොණ්ඩේ පිරෙන ගමන් තමයි ඉන්නේ. දැන් නම් ඉතින් මූණට ගාන්න ඕන දේවල් සේරම ගාලා පාඩම් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. සේරටම කලින් පොත් මේසය අස් කරගෙන ඉන්න ඕනේ. නැත්තම් මට පාඩම් කරන්න හිතෙන්නේ නැහැ. හිතෙන්නේ නැහැ කියන්නේ පාඩම් කරන තැනටවත් යන්න හිතෙන්නේ නැහැ. ඉතින් මම මේ කරන්නේ පොත් මේසය අස් කරන එක මුලින්ම. දැන් නම් වෙලාව 9:15 විතර වෙලා. ඉතින් මේ වෙලාවට තමයි මං හැමදාම පාඩම් කරන්න පටන් ගන්නෙ. දවල් වෙලාව පටන් ගත්තොත් ඇත්තටම මට පාඩම් කරන්න ඒත් හිතෙන්නේ නැහැ. ඉතින් මම උදේ මූණ සෝදගෙන හැමදේම කරගෙන මුලින්ම කරන්නේ පාඩම් කරන එක. ළමයි මේ වගේ දේවල් ඔයාලටත් වෙනවද? පාඩම් කරන්න ගත්ත වෙලාවෙ ඉඳන් වෙන්නේ වහින එකමයි. මේ නම් මම උදේට කන්නයි හදන්නේ. මම වගේ තව අය ඉන්නවද හවසට තේ එකක් නැතුවම බැරි? ඇත්තටම මට හවසට තේ එකක් ඕනෙමයි. මම ඒක පුරුදු වෙලා තියෙන විදිහ. ඇත්තටම මම කැමතියි ජනේලෙ ළඟට වෙලා මෙහෙම එළිය දිහා බලාගෙන ඉන්න. ඇත්තටම පාඩම් කරන ළමයෙක් විදිහට මට මගේ ස්ට්‍රෙස් එක නැති කරගන්න මේක ගොඩක් උදව් වෙනවා. අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම thank you so much..